ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම වෙනදා වගේම අපේ channel එකට පිළිගන්නවා. අද අපි රසම රස කොක්ටේල් බයිට් එකක් තමයි හදාගන්න යන්නේ. අපි එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හදන්නේ කියලා. මම මෙතෙන්දී අරන් තියෙන්නේ බැදගත්ත හාල් පිටි ග්‍රෑම් 125ක්. ඔයාලට පුළුවන් ඉන්දියාප පිටි උනත් අරගන්න මේ වැඩේට. ඊට පස්සේ කඩල පිටිත් ග්‍රෑම් 125ක් මේ විදිහට අරන් තියෙනවා. ඒකට මම මිරිස් කුඩු තේ හැන්දක්, ගම්මිරිස් කුඩු තේ හැන්දක්, රස අණු ලුණු එකතු කරගන්නවා. ඔයාලට මිරිස් වල තියෙන සැර ප්‍රමාණය ගොඩක් ඕන නම් මේ ප්‍රමාණය වැඩි කරන්න පුළුවනි. දැන් මේ ටික අපි හොඳට කලවම් කරගන්න ඕනේ. කලවම් කරගත්තට පස්සේ වතුර පොඩ දාගෙන අපි හොඳට මේක තව ටිකක් අනන්න ඕනේ. අනද්දි මතක තියාගන්න එකපාරම වතුර දාන්න යන්න එපා. පොඩ තමයි වතුර එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට දැන් මේ විදිහට හැන්දකින් අනන එක කරදරයි නම් අතින් අනන්න පුළුවනි. ඒ වගේම මේකේ පදම තමයි අපි ඉන්දියාප මේකන පදම වගේ වුණාම මේක නවත්තන්න ඕනේ වතුර දාන එක. මෙන්න මේ ගානට හොඳට අනාගමු. මෙන්න මේ පදමට මිශ්‍රණය අනාගෙන ඉන්දියාප වංගෙඩියකට දාලා තමයි මේ බයිට් එක හදාගන්නේ. මෙන්න මේ වගේ සිදුරු තියෙන පියනක් තමයි අඩියට දාගෙන තියෙන්නේ. මම මේ විදිහට හොඳට ඉන්දියාප වංගෙඩියේ තෙල් ටිකක් ගාගෙන තියෙන්නේ. දැන් මේ මිශ්‍රණය පුරවගෙන තෙල් එකට මෙරික ගමු. දැන් මම මේ විදිහට තෙල් එකක් රත් වෙන්න තියලා තියෙන්නේ. අපි ඉන්දියාප වංගෙඩියට පුරවගත්ත අපේ බයිට් මිශ්‍රණය මේකට මෙරික ගන්න ඕන. හැඩයක් නැහැ, කැමති හැඩයකට මෙරික ගන්න පුළුවනි. ගින්දර ගොඩක් වැඩි කරන්න එපා. ගින්දර අඩුවෙන් තමයි මේකත් බෙද ගන්න ඕන අපි. මුලින් තෙල් එක රත් කරගත්තට පස්සේ අපි මේක බෙද ගන්නකොට ගින්දර අඩු කරගෙන තමයි බෙද ගන්න ඕන. එහෙම වුණේ නැත්නම් වටේට බැදිලා වැඩි වේවි. එහෙම වුණොත් රසය වෙනස් වෙන්න ගන්නවා. ඒ නිසා ගින්දර අඩු කරගෙන හොඳට දෙපැත්ත එහා මෙහා දාගෙන අපි මේක හොඳට බෙදගමු. මෙන්න මේ වගේ රන්වන් පාට වෙනකොට අපි මේක බා ගන්න ඕනේ. බාගෙන වෙන භාජනයකට මාරු කරගමු තෙල් ටික බේරෙන්න. බැදගත්තට පස්සේ අපේ ඔක්කොම බයිට් ටික තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ කෑලි එන විදියට අපි මේක කඩාගමු. හරි ඉක්මනට කැඩෙනවා. පොඩ්ඩක් අතින් තද කරපු ගමන් මේ විදියට ඔක්කොම ටික කඩාගමු. දැන් මේකට මිරිස් කුඩු තේ හැන්දි එකක් විතර එකතු කරගන්නවා. ඔයාලට මිරිස් කුඩු වමනා නැත්තම් නොදා ඉන්න පුළුවනි. ඊට පස්සේ බැදගත්ත කරපිංච කොළ ටිකක්, ඒ වගේම බැදගත්ත සුදු ලුණු, මම මේ සුදු ලුණු හීන් වෙන්න කපලා තමයි බැදගෙන තියෙන්නේ. ඒ වගේම රටකචු ටිකකුත් බැදගෙන තියෙනවා. ඒ ටිකෙත් පොතු ටික අයින් කරලා ඒකත් එකතු කරගන්නවා. ඊට පස්සේ ලුණු පොඩකුත් අපිට එකතු කරගන්න පුළුවනි. ගොඩක් වැඩි කරගන්න එපා ලුණු. මොකද අපි බයිට් එක හදනකොටත් ලුණු එකතු කරගෙන තියෙන්නේ. මේ ටික ඔක්කොම මේ විදිහට කලවම් කරගත්තට පස්සේ අපිට හුලං වදින්න නැති භාජනවල අසුරලා තියාගන්න පුළුවනි. කොහේ හරි ගමනක් යනකොට එහෙම නැත්නම් අපිට තේ බොන වෙලාවකට උනත් මේ බයිට් එක කන්න පුළුවනි. එහෙනම් ඉතින් ඔයාලත් මේ විදිහට හදලා රස බලන්න. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. ඒ වගේම මගේ වීඩියෝ එක නරඹුවට ඔයාලට ගොඩක් ස්තුතියි.